එන්නත් නැතිව සැමියා එක්ක නයිජීරියා ගිහින් ඔමික්‍රෝන් හදන් ආ මාරවිල කාන්තාව නිරෝධායනයනුත් පැනලා. දැනට ලෝක සෞඛ්‍ය සංවිධානය අනතුරු අඟවා තිබෙන කොරෝනා ඔමික්‍රෝන් වෛරස් ප්‍රභේදය වැළඳුණු ශ්‍රී ලංකාවේ මුල්ම තැනැත්තිය ගැන පසුගියදා වාර්තා විය. ඇය එන්නත් ලබා නොගෙනම සැමියා සමග නයිජීරියාවේ සමුළුවකට ගොස් පැමිණි ආකාරයත් අනතුරුව නිරෝධායනය වන බව පවසා එසේ නොකළ ආකාරයත් මේ වන විට එම රෝගය පැතිරීම සම්බන්ධ බරපතල කාරණා මතු කර තිබේ. මාරවිල මහවැව ප්‍රදේශයේ පදිංචි 25 වී ඇති මෙම කාන්තාව සහ 32 වී ඇති ඇගේ සැමියා නයිජීරියාවට ගොස් ඇත්තේ මීට මාසයකට පමණ පෙරයි. ඔවුන් රට පැවැත්වෙන සමුළුවකට සහභාගී වන බව පවසා වීසා ලබාගෙන පිටත්ව ගොස් තිබුණේ එන්නත් කාඩ්පත් නැතිවය. ඔවුන් නැවත එන්නේද එන්නත් සහතික නැතිවය. ශ්‍රී ලංකාවෙන් පිටවීමේදී එන්නත් කාඩ් පරීක්ෂා කරන්නේ අදාළ ගමනාන්ත රට කාඩ්පත් විමසනවා නම් පමණක් බව ඊයේ නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වෛද්‍ය හේමන්ත හේරත් දන්වා තිබේ. එසේම නැවත පැමිණෙන අවස්ථාවේදී කාඩ්පත් නැති අය බාර නොගැනීමේ සිරිතක් නැති බවත් ඔවුන්ට අනිවාර්ය නිරෝධායනයට යොමු කරන බවත් පමණක් ඔහු කීය. නයිජීරියාවේ සිට ඉකුත් 24 වෙනිදා ලංකාවට පැමිණි මාරවිල යුවළ කටුනායක ගුවන්තොටුපළ පරිශ්‍රයේදී ක්ෂණික ප්‍රතිදේහ පරීක්ෂාවකට ලක් කර තිබුණි. එහිදී මෙම කාන්තාව කොවිඩ් ආසාදිතයෙක් ලෙස හඳුනා ගන්නා නමුත් ඔමික්‍රෝන්ද නැද්ද යන්න එම වාර්තාවෙන් හඳුනා ගන්නට අවකාශ නොතිබිනි. නමුත් අප්‍රිකානු රටක සිට පැමිණි බැවින් ඔවුන්ගේ සාම්පල ඔමික්‍රෝන් සහිතදැයි දැනගන්නට ජාන විශ්ලේෂණය සඳහා යොමු කර තිබුණි. කොරෝනා ධනාත්මක වූ බැවින් කාන්තාව පානදුර ලුණාවේ අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානයකට බලධාරීන් යොමු කරන ලද බව කියැවිනි. නමුත් මෙම කාන්තාව එහි රැඳී සිට ඇත්තේ එසේ යොමු කළ දිනයේ පමණි. පසුදාම ඇය එම මධ්‍යස්ථානයට දන්වා ඇත්තේ තමාට වැඩ ඇති බවත් එබැවින් එහි රැඳී සිටීම තේරුමක් නැති නිසා නිවසේ නිරෝධායනයට යන බවයි. ඒ අනුව ඇය මාරවිල ලිපිනයක් අදාළ බලධාරීන්ට යොමු කර එතැනින් පිටව යන්නේ කොරෝනා ධනාත්මක වී තිබියදීය. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ආසාත්මිකතා ප්‍රතිශක්තිවේද සහ සෛල ජෛව විද්‍යා අංශය ඇගේ සාම්පලවල ඔමික්‍රෝන් සහිත බවට ඉකුත් 3 වෙනිදා හඳුනාගත් විගස ඇය ගැන සොයා බලා තිබුණි. ඇය පානදුර ලුණාවේ මධ්‍යස්ථානයේ නැති බව දැනගත් විට ඇයගේ නිවසේ ලිපිනයට කණ්ඩායමක් පිටත්තු ගොස් ඇය ගැන සොයා බැලූ අතර ඇය මාරවිල තල්විල සමෘද්ධි මාවතේ නිවසේ නොසිටියාය. නිරෝධායනයට කියා ගොස් තිබුණ නමුත් ඇයගෙන ප්‍රදේශයේ බාර මහජන පරීක්ෂකවරයා හෝ අඩුතරමින් අසල්වාසී නිවාසවල වාසය කරන්නන් හෝ ඇය නිරෝධායනයට ලක්වන බව දැන සිටියේ නැති අතරම ඇය රෝගයද තියාගෙන තැන් තැන්වල ගොස් තිබෙන බව හෙළිවිය. පසුව මාරවිල සමනල මාවතේ වෙනත් ලිපිනයක නිවසක් පරීක්ෂා කර ඇයව සොයා ගන්නට හැකිව තිබේ. ඇය මෙරටින් හමු වූ පළමු ඔමික්‍රෝන් රෝගියා වන බැවින් එහි භයානක තත්ත්වය ඇයට පහදා දෙන්නට සෞඛ්‍ය බලධාරීන් කටයුතු කර තිබේ. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතා මේ ගැන පවසා ඇති කරුණු අනුව මෙම කාන්තාව සහ සැමියා බොහෝ තොරතුරු සංගවා කටයුතු කර තිබේ. මෙම කාන්තාව රැකියාවක් ලෙස ඔන්ලයින් ඉංග්‍රීසි ටියුෂන් ලබා දෙන තැනැත්තියක බව පැවසිනි. මේ දෙන්නාගෙන වැඩිපුර සොයා බැලීමේදී ඇය සැමියා සමග ඔක්තෝබර් 28 වෙනිදා නයිජීරියාවේ ක්‍රිස්තියානි සහ ව්‍යාපාරික සමුළුවකට සහභාගී වන බව දන්වා පිටත්ව ගොස් තිබූ අතර පෝරමේ පුරවා තිබුණේ කාන්තාව ඉංග්‍රීසි කථිකාචාරිණියක ලෙසත් සැමියා රැකියාවක් නොකරන අයෙකු ලෙසත්ය. ඔවුන් එන්නත් ලබාගෙන නොමැති වූ ගුවන්තොටුපළින් විදෙස්ගත වීමට හෝ යළි පැමිණීමට බාධාවක් වී නැත. යළි පැමිණෙන මගින් සම්බන්ධ අධීක්ෂණය ඉතා දුර්වල මට්ටමක පවතින නිසා ඇයට පහසුවේ නිරෝධායනය අමතක කර තමන්ගේ එදිනෙදා වැඩ කරගෙන යාමට අවස්ථාව ලැබිණි. මේ වන විට ඇයගේ ආශ්‍රිතයන් කිහිප දෙනෙකුම PCR හා ඔමික්‍රෝන් පරීක්ෂාව සඳහා යොමු කර තිබේ. මෙවැනි හිදස් පවතින තාක් ඕනෑම භයානක රෝගයක් ලංකාවට ඇතුල්වීම වැළැක්විය නොහැකි කාරණාවක් වනු ඇත.